හයි හයි යාළුවනේ, ගොඩ දවසකින් ඔන්න මං අද ආවා. අද හැබැයි හනී නෑ, අද ඉන්නේ බනී විතරයි. හැමදාම ට්‍රැවල් කරලම හරියන්නේ නෑනේ. අද මං ගෙනාවා ගෑනු ළමයින්ට චූටි ලස්සන ව්ලොග් එකක්. අද හදමු මගේ විෂන් බෝඩ් එක. මං මේ පළවෙනි පාරට තමයි විෂන් බෝඩ් එකක් හදන්නේ. ගොඩ කාලෙක ඉඳන් ආසාවෙන් උන්නත් මට ඒක කරගන්න බැරි වුණා. ඉතින් ඔයාලත් 2026ට විෂන් බෝඩ් එකක් හැදුවද? ඇත්තටම ඇයි අපිට විෂන් බෝඩ් එකක් තියෙන්න ඕන? අපිට අපේ ගෝල්ස් අචීව් කරගන්න මේක ලොකු උදව්වක් වෙනවා. මේ විෂන් බෝඩ් එක හදලා ඔයාට හැමදාම පේන තැනක මේක තියාගන්නකෝ. එතකොට ඒක දකින දකින වාරයක් පාසා ඒ ගෝල්ස් වෙනුවෙන් වැඩ කරන්න මහන්සි වෙලා වැඩ කරන්න ඔයාලා තුළ ශක්තියක් ඇති වෙනවා. ඉතින් ඔයාලට අවුරුද්දේ අන්තිමට හරි මාසේ අන්තිමට හරි ඒ ගෝල්ස් අචීව් වෙද්දී පුදුමාකාර සතුටක් දැනෙයි. ඉතින් ඔයාලා තාම පරක්කු නෑ. 2026ට විෂන් බෝඩ් එකක් හදලා නැති මේ මං වගේ අය ඉන්නවා නම් අදම හදන්න ගන්න. ඉතින් මගේ විෂන් බෝඩ් එකේ නම් මේ අවුරුද්දේ ගෝල්ස් කීපයක්ම තියෙනවා. ඒකේ උඩින්ම තියෙන්නේ මගේ ග්‍රැජුවේෂන් එක. අවුරුදු 13ක් ඉස්කෝලේ ගිහිල්ලා අවුරුදු 4ක් කැම්පස් ගිහිල්ලා ආසාවෙන් බලන් හිටපු ඒ මගේ දවස තියෙන්නේ මේ අවුරුද්දේ. ඉතින් ඔයත් ඔයාගේ ලස්සන හීනවලට යන්න මේ වගේ විෂන් බෝඩ් එකක් හදාගෙන මහන්සි වෙලා වැඩ කරන්න පටන් ගන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. අපි ගිහින් එන්නම්. බායි..